ජනාධිපති වරණය පවත්වා අවසන් වන දෙක දැනට කැබිනට් අනුමැතිය හිමිව ඇති 22 ව්‍යවස්ථා සංශෝධනය ගැසට් කිරීමෙන් වළකින ලෙස අධිකරණ අමාත්‍ය ආචාර්ය විජේදාස රාජපක්ෂ අමාත්‍යාංශ ලේකම්වරයාට උපදෙස් ලබා දී තිබෙනවා. ජනාධිපතිවරණය පැවැත්වීම සම්බන්ධයෙන් පවතින අවිනිශ්චිතතාව තුරන් කිරීමේ අරමුණින් මෙම තීරණය ගත් බවයි අමාත්‍යවරයා පවසන්නේ. මේ අතර ලබන සතිය තුළ ජනාධිපතිවරණය පැවැත්වෙන දිනය ඇතුළත් මැතිවරණ නිවේදනය නිකුත් කරන බවයි මැතිවරණ කොමිසමේ සභාපති RLAM රත්නායක ප්‍රකාශ කළේ. ජනාධිපතිවරණය සම්බන්ධයෙන් දේශපාලන වේදිකාවේද විවිධ අදහස් පළ වුණා. අලුත්ම ගේම තමයි රනිල්ගේ. මොකද්ද? දැන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ බෙල්ලට තොණ්ඩුවක් දාලා තියෙනවා. මොකද්ද? 22 සංශෝධනය කියන තොණ්ඩුව. රනිල් වික්‍රමසිංහ 22 සංශෝධනය කියන තොණ්ඩුව හිර කරලා කියනවා මේකට අත උස්සලා මේක බහුතර බලයෙන් ඡන්දයෙන් සම්මත කරේ නැත්නම් පාර්ලිමේන්තු විසිරුණා කියලා. දැන් මොකද්ද වෙන්නේ? පාර්ලිමේන්තු විසිරුවට පස්සේ තව ගැටයක් මේක අස්තරෙනවා. මොකද්ද? ඒ තමයි දැන් පාර්ලිමේන්තු වෙන ගොඩක් මන්ත්‍රීවරු ගියවරුත් ගිය පාර අලුතින්ම පාර්ලිමේන්තුවට ආවාය. ඒගොල්ලෝ බලන් ඉන්නේ මොනවා හරි විදිහකට පෙන්ෂන් එක හරි තියාගන්න අවුරුදු පහ ඉවර කරගන්න එක තමයි පාර්ලිමේන්තුවේ ගොඩක් මන්ත්‍රීවරුන්ගේ සැලසුම. මේ මැතිවරණය ආණ්ඩුව වෙට්ටු දාලා ආණ්ඩුව මගාරින්න හදන වෙලාවේ ආණ්ඩුවට එරෙහිව ජනපෙළ ගැස්මක් එක්ක මහා ජනතාව විසින් දිනාගත්ත මැතිවරණයක් තියෙනවා. අපි දැනුමෙන් සන්නද්ධව පෝසත් රටක් ගොඩනගමු. DP Education. එදා මේක තවදුරටත් කොල්ල කන්න මේ ජනමතය විකෘති කරන්න අපේ රටේ ජනතාව ඉඩ දෙන්නේ නැහැ. ඒ නිසා රනිල් වික්‍රමසිංහට රාජ්‍ය බලය පාවිච්චි කරනවත් සජිත් ප්‍රේමදාසට ඒගොල්ලෝ වගේ කැෂිනෝ මුදලාලිලගේ බලය පාවිච්චි කළවත් ජනමතය විකෘති කරන්න ඉඩ දෙන්න එපා. ලස්සන වැඩේ කියන්නේ අපිට වෙලාවකට හිතනවා මේ කොසල් රජුරෝ දැකපු සීනද අපිට මේ පේන්නේ කියලා. දැන් මහින්ද රාජපක්ෂ මහත්තයා කියනවා රනිල් වික්‍රමසිංහ මහත්තයා කරගෙන යන්නේ අපේ වැඩපිළිවෙල තමයි, මේ අපේ ආණ්ඩුව තමයි කියලා. ඒතර මේ කරන දේශද්‍රෝහි මේ සભ્યත්වයට විරුද්ධව කරන මේ සියලු දුෂ්ට ක්‍රියා ආර්ථික ඝාතක ක්‍රියාවල් ඔල වගකීම මහින්ද රාජපක්ෂ බාර ගන්නවා. මේ මහජනයා දීපු ජනවරමද මේ? ගෝඨාභය රාජපක්ෂර දීපු ජනවරමද මේ? මේ එතුමා ඒ වරම ගැනද මේ කියන්නේ? එක්ක මොලේ නරක් වෙලා තියෙන්න ඕනේ. දැන් ඉතින් මේ මහින්ද රාජපක්ෂ මහත්තයලා රනිල් වික්‍රමසිංහ මහත්තයලා කියන කරන දේවල් බැලුවම අපට ඒවා පැහැදිලි කරන්න පුළුවන් වෙන්නේ අර බුදුන් වහන්සේගේ දේශනාව අනුව බෞද්ධ සාහිත්‍ය අනුව මේ සිහින 16 පැහැදිලි කර ගැනීමෙන් කියලා තමයි කියන්න තියෙන්නේ. අපිට රනිල් රාජපක්ෂට කියන්න වෙලා තියෙන්නේ දැන් ඔයාලගේ කාලේ ඉවරයි. දැන් මොන උත්සාහයක් ගත්තත් ආයෙ කරන්න දෙයක් නැහැ. ගත්ත උත්සාහයන් ඔක්කොම අසාර්ථක වෙලා තියෙනවා. ඔයාලා දාපු පළවෙනි බැරියර් එක අපි කැඩුවා. දෙක කැඩුවා, තුන කැඩුවා, හතර කැඩුවා, ඔහොම ඇවිල්ලා තියෙන්නේ. දැන් ඡන්දේ ගාවට ඇවිල්ලා තියෙන්නේ. පහද හයද කියන ප්‍රශ්නේ මම හිතනවා දැන් අහන්න දෙයක් නැහැ. දැන් මැතිවරණ කොමිෂන් සභාවට මේ වෙනකොට බලය ලැබිලා තියෙනවා. මැතිවරණයට අදාළ දින ප්‍රකාශ කරන්න, නාම යෝජනා කැඳවන දින ප්‍රකාශ කරන්න. ඒ නිසා දැන් තියෙන්නේ මැතිවරණයට සූදානම් වීම පමණයි. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.